පැකේජ් එකක් ඇවිල්ලා තියෙනවා. අන්බොක්ස් කරමුද? මේකේ තියෙන්නේ ලක්ෂ ගාණක් වටන නීෂ් පර්ෆියුම්ස්. අපි බලමු ඒ මොනවද කියලා. මේ ඉනිෂියෝ සයිඩ් ඉෆෙක්ට්. ඉනිෂියෝ කියන්නේ නීෂ් පර්ෆියුම් හවුස් එකක්. මේගොල්ලන් ගොඩක් හයි එන්ඩ් පර්ෆියුම්ස් තියෙන්නේ. මේ සයිඩ් ඉෆෙක්ට් කියන පර්ෆියුම් එකේ ටිකක් වෝම්, ස්පයිසි, ඒ වගේම රිච් ස්මෙල් එකක් තියෙන්නේ. මේකේ තියෙන රම්, ටොබැකෝ, සිනමන් වගේ නෝට්ස් වලින් මාර ලක්ෂරි ෆීල් එකක් දෙන්නේ. මම හිතන විදියට හැම පර්ෆියුම් ලවර් කෙනෙක්ම මේ පර්ෆියුම් එක try කරන්න ඕන. මේ BDK Gris Charnel කියන පර්ෆියුම් එක. මේකේ මාරම ගති වුඩි වැනිලා ස්මෙල් එකක් තියෙන්නේ. ඒක මාරම යුනික්. අනිත් එක මේක ගොඩක් ලොං ලාස්ටිං පර්ෆියුම් එකක්. මේකේ ඩිකැන්ට්ස් ඔයාලට ලංකාවේ ගන්න පුළුවන් scentminis.lk එකේ විතරයි. මේ පර්ෆියුම් ලේඩන් එක්ස්ක්ලූසිව් කියන වර්ෂන් එක. මේකේ සුවඳ නම් ඉතින් කියලා වැඩක් නෑ. ආය මුළු පළාතටම සුවඳයි. මේ වර්ෂන් එකේදී මෙයාලා ඔරිජිනල් ලේටන් එකට වඩා සෑහෙන ඉම්ප්‍රූව්මන්ට්ස් කරලා තියෙනවා. ඒ වගේම මේකේ මාර පර්ෆෝමන්ස් එකක් තියෙන්නේ. මේකත් ඔයාලා අනිවාර්යයෙන්ම try කරලා බලන්න ඕන පර්ෆියුම් එකක්. ඇත්තටම කිව්වොත් මේක අර ඇබ්බැහි වෙන සුවඳක් තියෙන පර්ෆියුම් එකක්. මේ තියෙන්නේ Serge of Naxos. මේක ඉතින් හැමෝම දන්නවනේ මේක ලෝකේ තියෙන ප්‍රසිද්ධම ඒ වගේම හොඳම පර්ෆියුම් එකක්. මේකට අවෝඩ්ස් පවා ලැබිලා තියෙනවා. බලන්න මේක පැක් කරලා තියෙන ලස්සන. ඒත් මේ ගාන ඇහුවම තමයි ටිකක් අමාරු. මේකත් මාර රිච් සුවඳක් තියෙන පර්ෆියුම් එකක්. අනිත් එක මේක හැම පර්ෆියුම් කලෙක්ටර් කෙනෙක්ගේම කලෙක්ෂන් එකේ තියෙන්න ඕන පර්ෆියුම් එකක් කියලා මම හිතනවා. දැන් මේ ඕනම පර්ෆියුම් එකක් ඔයාලට සෙට් වෙනවද කියලා හොයාගන්න ඕන නම් scentminis.lk web අඩවියෙන් මේ වගේ ට්‍රැවල් සයිස් ඩිකැන්ට්ස් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්..